අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ ගොඩක් අඩු කාලයකින් ගොඩක් රසවත් ඒ වගේම පෝෂණීය උදෑසන ආහාරයක් සකස් කරගන්න ආකාරය. ඉතින් අපි බලමු මේ වෙනස් විදිහේ රසවත් උදෑසන ආහාරය ඉක්මනින් හදාගන්නේ කොහොමද කියලා. මම මේ බ්‍රෙක්ෆාස්ට් එක හදන්න පාවිච්චි කරන රුලම් මම මෙතන රුලම් කෝප් එකක් අරගෙන තියෙනවා. මම මුලින්ම කරන්නේ රුලම් ටික මේ විදිහට පෑන් එක දාලා විනාඩි කිහිපයක් අඩු ගින්දරේ බැද ගන්නවා. රුලම් ටික අවශ්‍ය මට්ටමට බැදුනට පස්සේ අතින් අල්ලාදී හොඳ ගොරෝසු ගතියක් දැනෙනවා. අන්න ඒ වෙලාවට රුලම් ටික ලිපෙන් ඉවත් කරගන්න. ඊළඟට මම තවත් භාජනයක් ලිපෙන් තියලා ඒකට වතුර කෝප් එකමාරක් දා ගන්නවා. ඒකට ලුණු කුඩු තේ හැඳි භාගයකට වඩා චුට්ටක් අඩුවෙන් දා ගන්නවා. ගම්බිරිස් කුඩු තේ හැඳි කාලක් දා ගන්නවා. ඒ වගේම ඉඟුරු පේස්ට් එකෙන් තේ හැඳි කාලක් දා ගන්නවා. ඒ වගේම සුදුරුණු පේස්ට් එකෙන් තේ හැඳි කාලක් දා ගන්නවා. දාලා මේ විදිහට හොඳින් මිශ්‍ර කරනවා. ඊළඟට වතුර එක මේ විදිහට හොඳින් නටාගෙන එද්දි බැදගත් රුලන් ටික දානවා. අපි රුලන් ටික වතුර ටික දාලා ඉක්මනින් මේක හැඳිගා ගන්න ඕනේ. එහෙම නැත්නම් රුලන් ටික ඉක්මනින් ගන්න වෙනවා. ඉතින් අපි රුලන් කෝප්ප එකට වතුර කෝප්ප එකමාරක් තමයි පාවිච්චි කරේ. ඉතින් මේ වතුර ප්‍රමාණය අඩු කරන්න එපා. එහෙම වුණොත් අපේ රුලන් මිශ්‍රණය අදාළ පදමට ගන්න බැරි වෙනවා. රුලන් ටික වතුරේ දාලා මේ විදිහට හොඳින් මිශ්‍ර කරන්න මේක විනාඩි කිහිපයක් ඇතුළත මෙන්න මේ විදිහට ඝන ගතියට එනවා. රුලම් මිශ්‍රණය මෙන්න මේ විදිහට අතේ ඇලි නැති මට්ටමට කුක් වුණාට පස්සේ මම මේක ලිපෙන් ඉවත් කරගන්නවා. ඊළඟ රුලම් මිශ්‍රණය මම මේ විදිහට වෙනත් භාජනයකට මාරු කරගන්නවා. රුලම් ටික උයාගත්තට පස්සේ ඔයාලට තේරෙයි ඒක කෑලි කෑලි විදිහට තමයි තියෙන්නේ. ඒ නිසා අත් දෙකෙන් මේ විදිහට පොල් ටිකක් ගාගෙන ඒක මේ විදිහට විනාඩි කිහිපයක් නීට් කරගන්න හොඳින්. මම ඊළඟට කරන්නේ මේ විදිහට නීට් කරගත්ත රුලම් මිශ්‍රණය මෙන්න මේ විදිහේ පුංචි කොටස් කඩාගෙන ඒක මේ විදිහට බෝල කරගන්නවා. ඉතින් අපි රුලම් මිශ්‍රණය හොඳින් නීට් කරගත්තාම අපිට මේ රුලම් බෝල ගොඩක් ලස්සනට හොඳින් හදා ගන්න පුළුවන්. ඉතින් මෙතන මම මේ විදිහට බෝල කරගත්ත රුලන් ටික සාමාන්‍යයෙන් මම පාවිච්චි කරපු රුලන් කෝප්පෙන් මට බෝල 25ක් වගේ හදා ගන්න පුළුවන් වුණා. ඊළඟට අපි මේ රුලන් ටික විනාඩි 10ක් මේ විදිහට ස්ටීම් කරගන්න ඕනේ. ඉතින් මේ රුලන් බෝල ටික ස්ටීම් කරලා ගත්තාම රුලන් ඉඩ්ලි වලට සමාන ගතියක් තමයි තියෙන්නේ. ඊළඟට අපි මේ ටික ටෙම්පරාදු කරගන්න ඕනේ. ඒකට මම අරගෙන තියෙනවා පොඩි ලුණු ගෙඩි භාගයක් ඉන්න ලියාගෙන අමිරිස් කරල් දෙකක් ඉන්න ලියාගෙන කරපිංච කොළ ටිකක් අරගෙන තියෙනවා. ඒ වගේම වියලි මිරිස් කරල් 3ක් ඉන්න ලියන් තියෙනවා. ලුණු කොළ ටිකක් සහ කැරට් ටිකක් ඉන්න ලියාගෙන තියෙනවා. ඒ වගේම මෙතන තියෙනවා සුදුරු සහ අබ ටිකක්. ඊට අමතරව ලුණු කුඩු, කොත්තමල්ලි කුඩු, ගම්මිරිස් කුඩු, මිරිස් කුඩු සහ කහ අරගෙන තියෙනවා. ඉතින් මම මේ පාවිච්චි කරන ප්‍රමාණයන් වීඩියෝ එකට පල්ලියා තියෙන ඉන්ෆෝ බොක්ස් එකේ තියෙනවා. එතනින් රෙසිපි එක ගන්න. ඒ වගේම ඉඟුරු සුදුරුණු පේස්ට් එක පාවිච්චි කරනවා. ඊළඟට මම කරන්නේ මේ විදිහට පෑන් එකක් ලිපෙන් තියලා පොල් ටිකක් දා ගන්නවා. පොල් තෙල් හොඳින් රත් වෙගෙන එද්දි අබ සහ සුදුරු ටික දානවා. ඊළඟට අපි මේ අබ සහ සුදුරු ටික හොඳින් තෙලේ පුපුරන දෙන්න ඕනේ. මේ ටික හොඳින් පිපුරාට පස්සේ මම අමිරිස් ටික, ලුණු ටික සහ කරපිංච ටික දා ගන්නවා. ඊළඟට මේ ටික හොඳින් ටික වෙලාවක් තෙලෙන් බැදෙන්න ඉඩ හරිනවා. ඒ අතරතුර මම ඉඟුරු සහ සුදුරුන් ටික මේක දා ගන්නවා. ඉතින් මම ඉඟුරු සුදුරුන් පේස්ට් එක පාවිච්චි කරන්නේ. ඔයාලට ෆ්‍රෙෂ් ඉඟුරු සුදුරුන් මෙතනදී පාවිච්චි කරන්න පුළුවන්. මේ ටික හොඳින් ටික වෙලාවක් බැදුනට පස්සේ මම හීනෙට ලියාගත්ත වියලි මිරිස් ටික දා ගන්නවා. ඒ වගේම ඉතිරි 3-5 පවුඩර් ටික ඔක්කොම දා ගන්නවා. දාලා මේ විදිහට හොඳින් මිශ්‍ර කර ගන්නවා. ටෙම්පරාදු හොඳින් බැදුනට පස්සේ මම කැරට් ටික සහ ලුණු කොළ ටික දා ගන්නවා. එතකොට මීට අමතරව ඕන වෙජිටබල් වර්ගයක් මේකට පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට කැරට් සහ ලුණු කොළ ටිකත් යාන්තමින් බැදෙන්න ඉඩ හැරලා ඊළඟට ස්ටීම් කරගත්ත රුලම් බෝල ටික දාලා මේ විදිහට හොඳින් මිශ්‍ර කර ගන්නවා. ඉතින් මේ රුලම් බෝල ටික ස්ටීම් කළා හොඳ තද ගතිය තියෙන නිසා කැඩෙන්නේ නැහැ. බය නැතුවට හැඳි ගන්න පුළුවන්. ඉතින් මේ වෙද්දී අපේ රසමාස රුලම් බ්‍රෙක්ෆාස්ට් එක ලෑස්ති. මේක ඕගොල්ලන් චිකන් කරි එකක්, පරිප්පු කරි එකක්, එහෙම නැත්නම් කිසිම කරි එකක් නැත වුණත් හරිම රසයි. ඉතින් ඔයා මේ වීඩියෝ එක වැදගත් කියලා හිතනවා නම් මේ වගේ අලුත් වටිනා වීඩියෝ නරඹන්න මගේ වර්ණිස් කිචන් YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම මේ වටිනා වීඩියෝ එක ඔයාගේ යාළුවෝ අතර share කරන්න. ඔන්න අදත් මම ඔයගොල්ලෝ ගොඩක් පහසු, ගොඩක් රසවත්, ඒ වගේම ගොඩක් පෝෂණීය තෝස් එකක් හදාගන්න හැටි තමයි කියලා දෙන්න යන්නේ. ඉතින් මම මේ තෝස් එක හදන්න හාල් පිටි, පාන් පිටි, උඳු පිටි මේ කිසිම දෙයක් පාවිච්චි කරන්නේ නැහැ. ඒ වගේම මේ තෝස් එක හදන්න ගොඩක් අඩු කාලයක් යන්නේ. ඉතින් අපි බලමු මේ ගොඩක් පහසු රසවත් තෝස් එක කොහොමද හදන්නේ කියලා.
මම මේ දෝසෙ එක හදන්න පාවිච්චි කරන්නේ රුලන් පිටි මෙතන ග්‍රෑම් 250ක් අරගෙන තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ ලංකාවේ රුලන් එක ගත්තොත් ඒක බ්ලෙන්ඩ් එකේ හොඳ පවුඩර් එකක් වෙනකන් කොටා ගන්න. මම මුලින්ම කරන්නේ මේ වගේ ලොකු මික්සින් බෝල් එකක් අරගෙන රුලන් ටික එක දාගන්නවා මේ විදිහට. ඊළඟට මම ඒකට ආප සෝඩා තෙහෙන්දි 8න් එකක් දාගන්නවා. ආප සෝඩා බේකින් සෝඩා දෙකම එකයි. ඊළඟට මම මේකට මුදව කිරි කෝප භාගයක් එකතු කරනවා. ඉතින් පහුගිය දවස් ටිකේ ගොඩක් දෙනෙක් අහලා තිබුණා තෝසෙ වගේ දේවල් හදද්දි කර්ඩ් පාවිච්චි කරන්නේ ඇයි කියලා. ඉතින් ඔයගොල්ලෝ දකින්න ඇති මම මේකට ආප සෝඩා පාවිච්චි කරා. ඉතින් ආප සෝඩා පිපෙන්නේ එහෙම නැත්නම් ඒකේ කාබන් ඩයොක්සයිඩ් වායුව පිට වෙන්න ගන්නෙ. ඒකට අම්ලයක් දැම්මට පස්සේ ඉතින් මේ කර්ඩ් වල ආම්ලිකතාවයක් තියෙන නිසා තෝසෙක පිපෙන්න උදව් වෙනවා. ඒ වගේම තෝසෙකේ පෝෂණ ගුණය වැඩි වෙනවා. ඊළඟට මම මේකට ලුණු තෙහෙන් 3 කාලක් වගේ එකතු කරලා මේ විදිහට හොඳින් මිශ්‍ර කරනවා. ඉතින් ඔන්න මේ වෙලාවේ ගෙදර ආප සෝඩා කර්ඩ් යෝගට් මේ කිසිම දෙයක් නැත්නම් බේකින් පවුඩර් තේ හැඳ එකමාරක් වගේ පාවිච්චි කරන්න. ඊළඟට මම මේකට පොල් කිරි මිලිලීටර් 300ක් වගේ එකතු කරනවා. ඉතින් ඔයාලට පොල් කිරි නැත්නම් වතුර පාවිච්චි කරන්න පුළුවන්. පොල් කිරි එකතු කරොත් රසය වැඩි. සුපුරුදු විදිහට වීඩියෝ එකට අදාළ රෙසිපි එක ඔප්ෂන්ස් එක්කම වීඩියෝ එකට පල්ලෙහා තියෙන ඉන්ෆෝ බොක්ස් එකේ දාන්නම්. එතනින් රෙසිපි එක ගන්න ඕගොල්ලෝ. ඊළඟට මේ ඔක්කොම මම මේ විදිහට හොඳින් මිශ්‍ර කර ගන්නවා. ඉතින් ඔයා මුල් වලට නම් මගේ වීඩියෝ එක අද බලන්නේ ඔය ගොඩක් ආදරෙන් මගේ channel එකට පිළිගන්නවා. ඒ වගේම ඔයා තවමත් මාව subscribe කරලා නම් විතරක් මේ වීඩියෝ එකට පල්ලෙන් තියෙන රතු පාට subscribe button එක සහ ඒ ළඟින්ම තියෙන පුංචි bell icon එක click කරන්න. එතකොට මේ වගේ අලුත් වැදගත් වීඩියෝ miss නොවී නරඹන්න පුළුවන් ඔයාට. ඉතින් අපි දෝසෙ බැට එකේ පදම මෙන්න මේ විදිහට තියෙන්න ඕනේ. වැක්කිරෙන ටිකක් ගන්නකම් පදමක් තමයි තියෙන්නේ. ඊළඟට මම මේක මේ විදිහට උඩින් වහලා විනාඩි 10ක් 15ක් පැත්තකින් තියෙනවා. විනාඩි 15කින් වගේ පස්සේ මම යන්නේ දෝසෙ ටික හදාගන්න. මම දෝසෙ මිශ්‍රණය ආයෙත් ටිකක් මේ විදිහට හොඳින් මිශ්‍ර කරගන්නවා. ඊළඟට මම දෝසෙ හදාගන්න තැටියට මෙන්න මේ විදිහට පොල් තෙලයක් ගා ගන්නවා. මේ විදිහට ලිප ඔන් කරලා තියෙන්නේ. ලිපේ කිඳිර මධ්‍යම මට්ටම තියෙන්න ඕනේ. තැටියත් සාමාන්‍ය මට්ටම රත් වෙලා තියෙන්න ඕනේ. ඊළඟට මම දෝසෙ පැට් එකේ මේ විදිහට එක හැන්දක් අරගෙන තැටිය මෙන්න මේ විදිහට හොඳින් ස්ප්‍රෙඩ් කරගන්නවා. ලිපේ කිඳිර ගොඩාක් වැඩි කරගන්න එපා. ඊළඟට මේ විදිහට උඩින් වහලා විනාඩි කිහිපයක් මේක පුච්ච ගන්නවා. විනාඩි කිහිපයක් යද්දී උඩත් හොඳ වීලි ගතියට එනවා. ඊළඟට මම මේක මේ විදිහට අනිත් පැත්ත හරව ගන්නවා. ඉතින් දෝසකේ උඩත් හොඳින් වීලනකන් එන්න අනිත් පැත්ත හරවන්න. නැත්නම් දෝසෙක් කැඩෙන්න පුළුවන්. දෝසකේ මත පිටත් විනාඩි කිහිපයක් පිච්චුණාට පස්සේ මම ඒක ලිපෙන් ඉවත් කරලා තවත් එකක් හදලා පෙන්නන්නම්. අපි එක දෝසකක් හදලා ඊගව දෝසෙක තැටිය දාන්න කලින් තැටිය චුට්ටක් ලිපෙන් ඔස්සලා යාන්තම් රස්නේ නිවා ගන්න. මේ විදිහට ගොඩක් තුනියක් තියෙන තැන් වලට බැටර් එකෙන් ටිකක් දාගන්න. මොකද මේක පිච්චෙදි නැත්නම් කැඩෙන්න පුළුවන් ඒ තැන් වලින්. ඔයා දෝසෙක තැටියේ ස්ප්‍රෙඩ් කරනකන් ලිප ඔෆ් කරලා තියලා ඊට පස්සේ ඔන් කරත් කමක් නැහැ. එතකොට ගොඩක් පහසු වෙලාට වැඩේ. ඔයාගේ දෝසෙ තැටිය මේ විදිහට උඩින් වහන්න එකක් නැත්නම් කමක් නැහැ. ඇදලා වුණත් මේ වැඩේ කරගන්න පුළුවන්. ඉතින් සාමාන්‍ය විනාඩි 3ක් 4ක් විතර යද්දි මේ දෝසෙක ගොඩක් පහසුවෙන් අපිට හදාගන්න පුළුවන්. මේ දිනේ මම ඒ විදිහට ගොඩක් පහසුවෙන් හදාගත්ත මගේ රුලන් තෝසෙ ටික ඔයාලට පේනවා ඇති හරිම ලස්සන තියෙනවා. ඒ වගේම මේ තෝසෙක හරිම සොෆ්ට් ගතියක් තියෙන්නේ. ඔයාලට කඩදිත් එක පේනවා ඇති. ඉතින් ඔයාලට උඳු පිටි පාවිච්චි කරලා ගොඩක් කාලයක් අරගෙන ගොඩක් අමුද්‍රව්‍ය ප්‍රමාණයක් දාලා හදනට වැඩිය මේ තෝසෙක ගොඩක් පහසුයි, ගොඩක් රසවත්, ඒ වගේම ගොඩක් පෝෂ්‍යදායකයි. ඉතින් ඔයත් අනිවාර්යයෙන් මේ රුලන් තෝසෙ රෙසිපි එක try කරලා බලන්න. ඒ වගේම ඔයගේ යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක share කරන්න. ඒ වගේම ඔයගේ වටිනා comment එක like එක මේ වීඩියෝ එක යටින් සඳහන් කරන්න. Waruni's Kitchen YouTube channel එකට අදත් ඔයගොල්ලෝ හැමදිනම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ හාල් පිටි, පාන් පිටි මේ කිසි දෙයක් පාවිච්චි කරන්නේ නැතුව ගොඩක් රසට, ක්‍රිස්පි ගතියට ආප්ප හදන හැටි. අද අප වීඩියෝ එකේදී මම ඔයගොල්ලන්ට කියලා දෙනවා ගොඩක් රසට ආප්ප හදන හැටි වගේම ගොඩක් ලස්සනට අපි ආප්පයක් හදාගන්නේ කොහොමද කියලා. මම මේ ආප්ප හදන්න පාවිච්චි කරන්නේ රුලන් පිටි. මෙතන රුලන් කෝප්ප එකමාරක්. ඒ කියන්නේ ග්‍රෑම් 250ක් තියෙනවා. පිටරටවල ඉන්න අය නම් ෆයින් semolina කියන නමින් තියෙන semolina එක ගත්තොත් හරි. ලංකාවේ අපි සාමාන්‍ය චුටක් රළු ඇට තියෙන semolina එක ගත්තොත් ඒක බ්ලෙන්ඩ් එකේ පිටි එකක් වෙනකන් කොටා ගන්න ඕනේ. දැන් මම කරන්නේ රුලන් ටික මේ වගේ ලොකු මික්සින් බෝල් එකකට දාගන්නවා. ඊළඟට මම මෙතන සීනි තෙහෙනි 3ක් අරගෙන තියෙනවා. ඒකෙන් භාගයක් රුලන් එකට දාගන්නවා. ඉතින් ටික පස්සේ එකතු කරන්නේ. ඊළඟට මම මෙතන අරගෙන තියෙනවා ඊස්ට් තෙහෙනි කාලකුත් තව චුට්ටක්. ඒකත් මම රුලන් එකට දාගන්නවා. ඒත් එක්කම මම මෙතන පාන් පිටි භාගයක් අරගෙන තියෙනවා. ඒක මේ වගේ පුංචි කෑලි කඩාගෙන මේ කප් එකට දාගන්නවා.
ඉතින් සුපුරුදු විදිහටම වීඩියෝ එකට අදාළ සම්පූර්ණ රෙසිපි එක වීඩියෝ එකට පල්ලෙහා තියෙන ඉන්ෆෝ බොක්ස් එකේ තියෙනවා. එතනින් සම්පූර්ණ රෙසිපි එක ගන්න ඕගොල්ලෝ. දැන් මම මේ පාන් කෑලි වලට වතුර මේසන්දි දෙකක් වගේ දාලා පාන් ටික හොඳින් දී කර ගන්නවා. චූටි චූටි කෑල්ලක ඉතිරි නොවෙන්න. ඒ විදිහට දී කරගත පාන් පේස්ට් එක මම රුලන් එකට මේ විදිහට දා ගන්නවා. දැන් මේ විදිහට මේ ඔක්කොම මිශ්‍ර කර ගන්නවා. ඊළඟට මෙතන මම අරගෙන තියෙනවා හොඳ ඔකු පොල් කිරි මිලිලීටර් 500ක් කෝප දෙකක්. මම දැන් කරන්නේ රුලන් එකට මේක දා ගන්නවා. රුලන් එකට පොල් කිරි ටිකෙන් ටික දමමින් මේ විදිහට හොඳින් මිශ්‍ර කර ගන්න. ඊළඟට මම මේ මිශ්‍රණය අතින් මේ විදිහට මිශ්‍ර කරනවා. මෙතෙන්දී දී වෙලා නැති පාන් කෑලිම තියෙනවා නම් අතින් දී කරගන්න. මේක හොඳ බැට එකක් වෙනකන් මේ විදිහට මිශ්‍ර කරගන්න. ඔයාලට මේ වගේ බැලුන් විස්කයක් තියෙනවා නම් ඒකිනුත් හොඳින් මේක මිශ්‍ර කරගන්න පුළුවන්. මේක තමයි අපේ ආප මිශ්‍රණයේ ඝනකම ගොඩක් ඝන නැති ඒ වගේම හොඳ ඔකු ගතියක් තියෙන බැට එකක් වෙන්න ඕනේ. මං කියව පොල් කිරි ප්‍රමාණය දැම්මට පස්සේ ඔයාලට මේ ප්‍රමාණයේ බැට එකක් ලැබෙයි. දැන් මං කරන්නේ මේ ආප මිශ්‍රණය මේ විදිහට උඩින් වහලා පැය 3ක් පිපෙන්න තියෙනවා. පැය 3කින් වගේ පස්සේ ඔයාලට පෙන්නේවි අපේ ආප මිශ්‍රණය හොඳින් පිපිලා තියෙනවා. උඩ මේ විදිහට බුබුලු ඇවිත් තියෙනවා. දැන් අපි හැන්දෙන් මේ විදිහට හොඳින් මිශ්‍ර කරන්න ඕනේ. මේකේ තියෙන බුබුලු ගතිය යනකම්. ආප මිශ්‍රණයෙන් ගොඩාක් බුබුලු ගතිය තියෙනවා නම් තවත් පොල් කිරි තේ හැඳි දෙකක් තුනක් වගේ දාන්න. එහෙම නැති වුණොත් ආපවල ලොකු ලොකු හිල් ඇති වෙනවා. දැන් මම මේ ආප මිශ්‍රණයට ලුණු තේ හැඳි භාගයක් එකතු කර ගන්නවා. ඒ වගේම ඉතිරි කරගත සීනි ටිකත් එකතු කරනවා. දැන් අපි ආප මිශ්‍රණයේ සූදානම්. දැන් යන්නේ මම ආප ටික උයා ගන්න. මුලින්ම ආපතාච්චිය මේ විදිහට ලිපෙන් තියලා මේක ෆ්‍රී හීට් කරගන්න ඕනේ අඩු ගින්දරේ. ආපතාච්චිය මේ විදිහට තල තෙල් ටිකක් ගාලා ඊළඟට උඩින් වහලා මේක රත් වෙන්න තියන ටික වෙලාවක්. ආපතාච්චිය අවශ්‍ය මට්ටමට රත් වුණාට පස්සේ අපි ආප් එකක් දාගන්න ඕනේ. ඉතින් ආප්පය ගොඩක් ලස්සනට නියම හැඩයට හදාගන්න නම් මුලින්ම අපි ආප් එක ආපතාච්චිය පිරෙන්නම දාගන්න ඕනේ. ඒ කියන්නේ ආපතාච්චිය උඩට එන්නම ආප්පේ දාගන්න ඕනේ. ඒ වගේම ආප බැටර් එකේ පුංචි ප්‍රමාණයක් මේ විදිහට ආප් එකේ අඩිය එකතු වෙලා තියෙන්න ඕනේ. එතකොට තමයි මැද ලස්සනට පිම්බිලා එන්නේ. ඊළඟට ලිපේ ගින්දර ගොඩක් අඩුවෙන් තියාගෙන අපි මේ ආප් එක පුච්ච ගන්න ඕනේ. ආප් එක විනාඩි කිහිපයක් පිච්චුණාට පස්සේ වලට පේනවා ඇති හරිම ලස්සනට මැද උඩට ඇවිල්ලා පිච්චිලා තියෙනවා. ඊළඟට මේ විදිහට පරිස්සමෙන් ගලව ගන්න ඕනේ. ආප්පයක් ලස්සන හදාගන්න ඊළඟ වැදගත්ම කාරණේ තමයි ඔයාලට පේන්නේ නැති අපි ආප් එක ගලවද්දී ආප් එකේ වාටිය නැමිලා මේ විදිහට ඇතුළට යනවා. අපි මේ විදිහටම ආප් එක බාලා තිබ්බොත් මේ විදිහටම නැමිලා තමයි හිටින්නේ වාටිය. ඒ නිසා අපි හැන්දෙන් මෙන්න මේ විදිහට නැවතත් තාච්චියට තද කරලා ඊළඟට පරිස්සමෙන් ගිහිල්ලා ආප්පේ මෙන්න මේ විදිහට බාන්න ඕනේ. අපි එක ආප්පයක් දාලා ඊළඟ ආප්පේ දාන්න කලින් මේ විදිහට තල තෙල් වලින් හොඳින් පිහ ගන්න ඕනේ තාච්චිය. ඔයාලට තල තෙල් වෙනුවට පොල් තෙල් උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඒක ගැටලුවක් නැහැ. ඉතින් මෙතන මම ඒ විදිහට හදාගත්ත ආප ටික මට රුලන් ග්‍රෑම් 250න් ආප 15කගේ හදාගන්න පුළුවන් වුණා. ඔයාලට පේනවද මේ ආප ටික ලස්සනට හැම එකක්ම එකම හැඩයට තියෙනවා. ඒ වගේම හරිම ලස්සනට මැදක් තියෙනවා. ඒ වගේම ලස්සන පාටකුත් තියෙනවා. ඉතින් ආප හදද්දි මම ඔයගොල්ලන්ට කියලා දුන්න ස්ටෙප්ස් ඒ විදිහටම පිළිපැද්දොත් ඔයාලට මේ වගේ එකම හැඩයට ගොඩක් ලස්සන ආප ටිකක් හදාගන්න පුළුවන් වෙයි. ඒ වගේම තමයි මේ රුලන් වලින් හදාගන්න ආප් එක අපි හාල් පිටි වලින් හදාගන්න ආප් එකට වැඩිය ගොඩක් රසයි. ඒ වගේම හොඳ ක්‍රිස්පි ගතියක් තියෙනවා. මැද හොඳ සොෆ්ට් ගතියක් තියෙනවා. ඔයාලට ඇහෙන්නේ නැති ක්‍රිස්පි සද්ද? ඔයාලට පේන නැති ආප් එකේ මැදත් හරිම ලස්සන තියෙනවා කියලා. ඉතින් ඔයාලත් අනිවාර්යයෙන් මේ ආප් රෙසිපි එක try කරලා බලන්න. ඒ වගේම ඔයගොල්ලෝගේ යාළුවන්ටත් බලන්න. මේ වීඩියෝ එක පුළුවන් තරම් share කරන්න. අපි මේ වගේ තවත් අලුත් වැදගත් රසවත් වීඩියෝ එකකින් ආයේ හම්බ වෙමු.
වර්නිස් කිචන් YouTube channel එකට අදත් ඔයගොල්ලෝ හැමදෙනාම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඉතින් මම අද යන්නේ රුලන් පාවිච්චි කරලා ගොඩක් පහසුවෙන් රසට විනාඩි 30ක වගේ ගොඩක් අඩු කාලෙකින් රුලන් වඩේ හදාගන්නට කියලා දෙන්න. ඉතින් අපි බලමු මේ පහසු රසවත් රුලන් වඩේක කොහොමද හදන්නේ කියලා. මම මෙතන රුලන් ග්‍රෑම් 200ක් අරන් තියෙනවා. ඉතින් රුලන් කොටන්න කරන්න අවශ්‍ය නැහැ. තියෙන විදිහෙන් පාවිච්චි කරන්න පුළුවන්. ඒක මම මේ විදිහට ලොකු මික්සින් බෝල් එකක දාගන්නවා. ඊළඟට මෙතන තියෙනවා කර්ඩ් කෝප 3 කාලක්. ඉතින් කර්ඩ් වෙනුවට ඔයගොල්ලෝ යෝගට් පාවිච්චි කරන්නත් පුළුවන්. ඉතින් කෝප 3 කාලක් වෙනුවට ඔයගොල්ලන්ට මේකෙන් භාගයක් පාවිච්චි කරලා මදි පාඩුවට වතුර පාවිච්චි කරන්නත් පුළුවන්. ඊළඟට මම මේකට කැලි මිරිස් තේ කාලක්, සුදුරු තේ කාලක් සහ රසය අනුව ලුණු එකතු කර ගන්නවා. මෙතන මම වෙනම අරගෙන තියෙනවා ලුණු ගෙඩි කාලක් ලියාගෙන, ඒ වගේම මම මිරිස් කරල් 3ක් ලියාගෙන, ඒ වගේම ඉඟුරු කෑල්ලක් කොටාගෙන සහ කරපිංචා ඉත්තක් හීනෙත් ලියාගෙන ඒකත් මම රුලන් එකට එකතු කර ගන්නවා මේ විදිහට. ඊළඟට මේ ඔක්කොම මේ විදිහට හොඳින් මිශ්‍ර කර ගන්නවා. ඉතින් සුපුරුදු විදිහට වීඩියෝ එකට අදාළ රෙසිපි එක වීඩියෝ එකට පල්ලෙහා තියෙන ඉන්ෆෝ බොක්ස් එකේ මම දාන්නම්. එතනින් රෙසිපි එක ගන්න ඕගොල්ලෝ. ඉතින් ඔයාලා සමහර විට මගෙන් අහන්න පුළුවන් කර්ඩ් පාවිච්චි කරන්නේ නැතුව මේ වඩේ හදන්න පුළුවන්ද කියලා. ඉතින් ඉදිරියේදී කර්ඩ් පාවිච්චි නොකර රුලන් වලින් වඩේ හදන විදිහ මම කියලා දෙන්නම්. අපි මුලින්ම රුලන් ටික කර්ඩ් එකත් එක්කලා හොඳින් මිශ්‍ර කර ගන්න ඕනේ. ඊළඟට මදි පාඩුව බලලා අදාළ පදම එනකම් වතුර එකතු කර ගන්න ඕනේ. මම වතුර මේ සඳි එකක් එකතු කර ගන්නවා. මොකද විවිධ කර්ඩ් වර්ගවල විවිධ ප්‍රමාණ තමයි වතුර තියෙන්නේ. ඒ නිසා තමයි මේ විදිහට වතුර පස් එකතු කරන්නේ. ඉතින් අපේ වඩේ මිශ්‍රණය මේ වගේ තරමක දිය ගතියක තමයි තියෙන්නේ. ඔයගොල්ලෝ එක පේනවා ඇති. ඊළඟට මම මේක මේ විදිහට උඩින් වහලා විනාඩි 20ක් පිපෙන්න පැත්තකින් තියනවා. විනාඩි 20කින් වගේ පස්සේ රුලන් එකට හොඳින් වතුර උරාගෙන ඒක අදාළ මට්ටමට ඇවිත් තියෙනවා. ඊළඟට මම මේකට බේකින් සෝඩා, ඒ කියන්නේ ආප සෝඩා, තේ හැඳි 8න් එකක් එකතු කරලා මේ විදිහට හොඳින් මිශ්‍ර කර ගන්නවා. ඔයාලට ආප සෝඩා ටික මේ මිශ්‍රණය අනාගතේ මුලින් එකතු කරන්නත් පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ එහෙම දැම්මා කියලා. ඉතින් ඔයාලා අද නම් මුලට මගේ වීඩියෝ එක බලන්න ඔයගොල්ලෝ හැමදෙනාම ගොඩක් ආදරෙන් මගේ channel එකට පිළිගන්නවා. ඒ වගේම ඔයගොල්ලෝ මාව තාම subscribe කරලා නම් විතරක් මේ වීඩියෝ එකට පල්ලෙන් තියෙන රතුපල subscribe button එක සහ ඒ ළඟින්ම තියෙන පුංචි bell icon එක click කරන්න. දැන් මම යන්නේ වඩේ ටික හදාගන්න. මුලින්ම අතේ හොඳින් පොල් තෙල් ගාගෙන ඊළඟට මේ වගේ වඩේ මිශ්‍රණයෙන් කොටසක් කඩලා අරගෙන මේ වගේ බෝලයක් කරගන්න ඕනේ. ඊළඟට ඒක අල්ල උඩ තියලා මේ විදිහට හොඳින් පැතලි කරගෙන ඊළඟට ඇඟිල්ලේ ආයෙත් මේ විදිහට පොල් ගෙඩියක් ගාලා මැදින් මේ විදිහට සිදුරක් හදා ගන්න ඕනේ. ගොඩක් පහසු වලට පේනවා ඇති. මේ මිශ්‍රණය ටිකක් ඇලෙන ගතිය තියෙන නිසා තමයි අතේ පොල් තෙල් ගන්න කියන්නේ. එතකොට අපිට වඩේක නියම හැඩයට හදාගෙන ගොඩක් පහසෙන් තෙල් දාගන්න පුළුවන්. මේ වෙද්දි මගේ තෙල් එක හොඳින් රත් වෙලා තියෙන. ඉතින් ලිපේ ගෙදර මැද මට්ටමේ තියාගන්න ඕනේ. තෙල් එක හොඳින් රත් වෙලා තියෙන්න ඕනේ. ඊළඟට වඩේ ටික මම මේ විදිහට දාගත්තා. දැන් මේ වඩේ ටික රණන් පාට වෙනකන් දෙපැත්ත පෙරලමින් හොඳින් බැද ගන්න ඕනේ. ඉතින් මොනම් වෙලාවක ලිපේ ගෙන්දර ඕනට වැඩි වැඩි කරගන්න එපා. එහෙම වුණත් වඩේ එකේ පිටපැත්ත හොඳින් පිච්චිලා ඇතුළ අමු ගතියට හිටියේ. වඩේ එක හොඳින් බැදුනට පස්සේ වඩේ එකේ හොඳ සැහැල්ලු ගතියක් දැනෙනවා. ඒ වගේම ඇතුළ නිකන් බෝල් බෝල් සද්දයක් ඇහෙනවා හැන්දෙන් ගහලා බැලුවොත්. අන්න ඒ වෙලාවට ලිපෙන් ඉවත් කරගන්න ඕනේ තෙල් බේරලා. මම මේ විදිහට ඉතිරි වඩේ ටිකත් බැද ගන්නවා. ඉතින් මෙතන මම ඒ විදිහට හදාගත්ත රුලන් වඩේ ටික වලට පේනදී හරිම ලස්සන පාටිකක් තියෙනවා කියලා. ඒ වගේම මේකේ හොඳ ක්‍රිස්පි ගතියක් තියෙනවා. ඒ වගේම ඇතුළ පුළුම් වගේ හොඳ සොෆ්ට් ගතියක් තියෙනවා. ඉතින් ඔයාලත් අනිවාර්යයෙන් මේ රුලන් වඩේ රෙසිපි එක try කරලා බලන්න. ඒ වගේම මාගේ යාළුවන්ටත් බලන්න. මේ වීඩියෝ එක share කරන්න. ඒ වගේම මාගේ වටිනා comment එක like එක මේ වීඩියෝ එකෙන් සඳහන් කරන්න. අපි මේ වගේ තවත් අලුත් වැදගත් රසවත් වීඩියෝ එකකින් ආයේ හම්බ වෙමු.